අධික පීරියඩ්ස් වේදනාවට අශෝක අරිෂ්ටේ. ඔයා ගෑන් ළමයෙක් නම් දන්නවා මාසික ඔසප් වීමේදී ඔයාට කොයිතරම් ලොකු වේදනාවක් එනවද කියලා. ඒ වේදනාවට එක එක දේවල් පාවිච්චි කරන්න බය අය ඉන්නවනේ. මොකද සමහර වෙලාවට ඒකෙන් අතුරු ආබාධ එන නිසා. මේ තියෙන අශෝක අරිෂ්ටේ කිසිම අතුරු ආබාධයක් නැතුව ඔයාට පීරියඩ්ස් වේදනාව අඩු කරගන්න පුළුවන්. මේක පාවිච්චි කරන්න ඕන විදිය කොහොමද කියලා මං කියන්නද? මේක ඔයා පාවිච්චි කරන්න ඕනේ පීරියඩ්ස් හැදෙන දවසට කෑමට පසු මේස හැඳි දෙක බැගින් උදේ හවස. ඒ කියන්නේ මේක හැමදාම නෙමෙයි ඔයා බොන්න ඕනේ, පීරියඩ්ස් ඔයාට තියෙන දවස් දෙකක් හෝ තුනක්. මේ දවස් දෙක තුන විතරයි මේක ඔයා පාවිච්චි කරන්න ඕනේ. මොකද මාස දිගටම මේක පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඔයාට පීරියඩ්ස් හැදෙන වේදනාව තියෙන දවසට විතරක් මේක පාවිච්චි කරාම ඔයාට ඔයාගේ වේදනාව අඩු කරගන්න පුළුවන්. ඔයා යක්කලා ආයුර්වේදයට එන්න බැරි. හැබැයි යක්කලා ආයුර්වේදයෙන් ඖෂධ ගෙදරටම ගෙන්න ගන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් රුපියල් 5000 හෝ 5000ට වැඩියෙන් ගන්න ඕනම මිලදී ගැනීමකටම ඩෙලිවරි ෆ්‍රී.